කිසියක උඩට එන බව මුලින්ම දැන්නේ සපූටය. අද දවස පුරාම ඇයට කවුරෝ හෝ ෆාර්ම් හවුස් එකට එන බවක් ඇසෙයි. එහෙම සිතෙන්නේ ඇයිද ඇත්තටම තේරුම් ගත නොහැක. කවුද ඇවිත් වගේ අම්මේ? සපු එහෙමම නැගිට්ටයි. ඇයි එහෙම ෆාර්ම් හවුස් එක ඉදිරිපිට වූ මුළු පතනේම පෙනෙන බැල්කනීට ආවේ ඒ මොහොතේ. ඈත පළුගහ යට උන් සාගරට ඉහළුන් නැතිවිය. ඔහු පළුගහට පපුවම් බර කර ඈතින් යාන්තමට පෙන්නේ ඒ රුවදෙස බලා උන්නේ. ඔහුගේ දැස් එහෙමම තෙත්තී ගියේ. මට මේ ඇති, ඔහු සිතුවේ. සපු චන්න දෙස බලාගෙනම ආවායි. කිසිදා දැක නැති චන්නව දකිද්දි සපුට අමුත්තක් දැන්නේ. මොකද්ද හේතුවක් නිසා ඇයට සිහියේ සාගරවය? එයා මලක් වගේ. සපුව දකිද්දි චන්නට සීවේ සාගර කිව්ව ඒ කතාවය. ඇත්තරම යා මලක් වගේ චන්නට සිතුනි. මේ අයියා කවුද? සපු ඇසේ දන්නා හඳුනන කෙනෙකුට දක්වන තර දයාබර බවකිනි. චන්න දුප්පරල සිනාසුනේ. මේ සපුමලී නංගි නේද? සපුට පුදුමය. ලෝකෙම තමාව දන්නේ සපු ලෙසය. ඇය හිස වනා චන්න දෙස බලා උන්නාය. නංගි මාව දන්නේ මං කියන්න. සපු කී නොයිසලිනි. කුමකෝ යම සිදුවේ ඇති බව සපුට ඉවෙන් මෙන් දෙනුනි. මං සාගර කියන්නට ගියදී පවා චන්නට හරියට කියුනේ නැත. අනේ යාට කරදරයක් නැහැ නේද කියන්න. කඳුළු පිට පැන්නේ. චන්න පුදුමයෙන් ඒ දැස් දෙස බලා උන්නේ. ආදරේ ඇස් දෙකෙන්ම දැකගත් අයයි චන්නට සිතුනේ. සාලියුන් සුජාතා දයාසිරි මහතා දුවගෙන ආවේ කෙල්ලගේ සද්දෙට. ඇයි චූටි මිනික? දන්නේ මේ අයියා සාගර අයියා. සුජාතා චන්න දෙස බැලුවාය. ඔහුද කොල්ලා වෙනි මහින්සකයෙකි. ඇයි පුතේ සාගර පුතාකෝ? අනේ නෑ මැඩම්, සාගරට එහෙම කරදරයක් නෑ. සපෝගේ පපුවට සැනසීමක් ආවේ ඒ වචන ටික ඇසූ පසුය. මාව සාගර තමයි ඇව්වේ. පුතාතේ සාගර පුතා පණිවිඩයක් කිව්වද? ඔව් සර්. චන්න ජයසිරි මහතාට ගෞරවයෙන් කතා කළේ. ඔහු ගැන සියල්ල සාගර චන්නට කියා තිබුණි. එයා කෝ? සපු ඇසුවේ පතන මාවත දෙස බලාගෙන. එහෙත් මුළු පතන මාවතම පාළුවය. එයාට ඉන්න පැහැනංගි. ඔහු නොවන බව සපුද දනි. මේ බිම ඔහු අඬවන බවද ඇය දනි. අද සාගර පුංචි බිස්නස් එකක් පටන් ගත්තා. පුංචි බිස්නස් එකක්. සපුගේ දැස් තීප්තින් බැබලිනි. සුජාතා බැලුවේ කෙල්ල දෙසේ. එයා හරි දක්ෂ කෙනෙක්. එයාට කවදාරි හරියනවා අම්මා. ඒ වචන කෙල්ල එහෙමම කීවාය. කොල්ලා බිස්නස් එකක් පටන් ගත්තා. මොකද්ද පුතා? සාගර නුවර පුංචි කේටරින් බිස්නස් එකක් පටන් ගත්තා සර්. සපු දෙනෙත් පිසදා ගත්තාය. එහෙත් ඔහු මේ උකුලට හිස තබාගෙන ඉදිද්දි තමා කියෝ සියල්ල එලෙසම පිළිපැද ඇත. 33 කෝටියක් දෙවිදේවතාවුන් ඔහු රකීවායයි ඇය පැතුවාය. කේටරින් බිස්නස් එකක්? දෑසිරි මහතා දෑස් ලොකු කර ඇසුවේ. ඔහු සර්, සාගර සෑහෙන හිතලා මේ බිස්නස් එක පටන් ගත්තේ. සාගරයි මායෙන් මලිය දේවයකට ඉගෙන ගත්තේ. මා සාගර ළඟ වැඩ කරන්නේ. දයාසිරි මහතාට කොල්ලා ගැන පුදුම නැත. ඔහුට ඇත්තේ ඝන දෙවි වැල්මේ. ඒ වෙනි උන්ට ජීවිතේ වැරදින්නේ නැත. කොහෙද පුතා කරන්නේ? අපට හදලා ඉවර නැති ගයක් ලැබුණා සර්. අපි ඒක අස් කරලා ගත්තා. ඉතින් අදයස සාගර බිස්නස් එක පටන් ගත්තේ. සපුට කතා කළ නොහැක. මේ ජීවිතේට කුමක් වුවද දැන් කමක් නැත. ඉතින් පුතා ආවේ? සර්, අපි මුලින්ම කේටරින් බිස්නස් එක පටන් ගත්තේ කැන්ඩි වලට ලන්ච් පැකට් ඕඩර්ස් දෙන එකින්. ලන්ච් පැකට් ෂා මරුනේ. නුවර රහට කැම් පැකට් එකක් නැහැ. දැහැසිරි කියද්දි චන්න සිනාසුනේ. ඒත් අද ඉඳලා තියෙනවා සර් මේ සපුමලී කේටර්ස් වලින් දාන ඔරිජිනල් සිංහල කහපත්. චන්න බෑගේ තිබූ බත් පැකට්ටුවක් ගැන සපු අත තැබුවාය. සපුමලී කේටර්ස් නිල් පාට සීල් තීන්තෙන් තිබූ ඒ නම දකිද්දි කෙල්ලට ඇඬුනි.
ඇඩුම් වාවාගත්තය අමාරුවෙනි. ජනිල්ලොකු බණ්ඩාර වැනි අයට හිමිවී අපතයන්නේ ඔහු මේ තරං ආදරය කරන ජීවිතයේ. ඒ දෙස බලා සිටිද්දී කඳුළු පිරණි සපුගේ දේසේ පමණක් නොවේ. සුජාතාගේ දිනිත්වලද කඳුළු පිරණි. තම දරුවාට මේ තරං ආදරය කරන කොල්ලෙක් තවත් නැති බව ඇය දනී. අනේ චූටි මැණිකගේ නමින්නේ පුතා මේක පටන් අරන් තියෙන්නේ. දයාසිරි මහතාද කීවි ආදරේනි. එයා මැරිච්ච මාව ජීවත් කරවනවා සී. කෙල්ල අඬමින් කිවි එයයි. සුජාතා තොල්පට තද කරගෙන බිම බලාගත්තාය. කවුද පුතේ කෑම හදන්නේ? හොඳ කොක් කෙනෙක් ඉන්නවද? මේ කෑම ඔක්කොම හැදුවේ සාගර තමයි ස. එයා පාන්දර එකට නැගිටින්නේ. එච්චර මහන්සිලා කොල්ල ලෙඩවේ පුතා. දයාසිරි මහතා කීවේ. නෑ සීයේ, එයා එහෙම ලෙඩ වෙන්නේ නෑ. සපු ඉස්සීරුවම කීවාය. අද අම්මවයි තාත්තවයි සිහි කරලා මාලිගාව ළඟ දුප්පත් අයට මුල්ම කෑම ටික බෙදුවා. පළවෙනි එක නංගිට දෙන්න ඕනත් කිව්වා. එයා ලංකාවේ ලොකුම කේටරින් අයිතිකාරයා වෙනවා. ඒක මට විශ්වාසයි. මං බුදු සරණයි කිව්වා කියලා කියන්න. කඳුළු බේරිය අද්දි සපු කීවාය. කාලා බලන්න මැඩම්, සාගරගේ අත්ගුණේ මාරයි. උදේ කෑම බෙදද්දි මගේ අස් දෙකටත් කඳුළු ඉනවා. සුජාතා හිස වෙනවායි. කොල්ලා ජීවිතේ පටන් ගත්තේ පුදුමාකාර තැනකෙනි. මං එහෙනම් යන්නන් නංගේ. ඉන්න ටිකක්. සබු කාමරයට දුවගොස් කොළ කැබැල්ලක් ගෙන ඔහුට දෙන්නට පුංචි ලියමනක් පුදුමාකාර වේගයකින් ලියාගෙන කියායි. එය එහෙමම හතරට පහරට නැවුවෑ. එය ගෙනවිත් චන්න අතේ තැබුවාය. එයාට කියන්න මං කවදාහරි එනවා කියලා. සපු කිවේ සෙමිනි. සාගර කිව බලන් ඉන්නවා කියලා. සාගරය එහෙම කිව්වද? ඔහු නංගි, තප්පරයක් ගානේ මතක් කරන්නේ ඔයාව. රැහැට බලද්දි නංගිගේ ෆොටෝ එක දිහාම බලන් ඉන්නවා. ළඟ නැතත් මං එයත් එක්ක ඉන්නවා කියන්න. සාගරේක දන්නව නංගි. සුජාතා දයාසිරි මහතාත් ආවේ ඔවුන් ළඟ තිබු මුදල් ටිකක් ගෙන. මැඩම්, මේක සාගර පුතාට දෙන්න, අම්මා දුන්න කියන්න. කරන දෙයක් වැටෙන්නේ නැතුව පරිස්සමින් කරන්න කියන්න. මං කියන්නම් මැඩම්. සපු චන්න පිටිපස්සට ගියාය. ඔහු කොහේ හරි මග රැඳී ඉන්න බව සපු දනී. අද මාව බලන්න ආවේ නැතුවට කමක් නැහැ කියන්න. එහි දවසක චුට්ටකට ඇවිත් යන්න කියන්න. චන්න කෙල්ල දෙස බැලුවේ ඇත්තටම අසරණෝය. මං කියන්නම් නංගි. පුළුවන් වෙලාවක චුට්ටක් කතා කරන්න කියන්න. කටහඬ අහන්න හරි ආසයි. නංගිට දුක හිතේ කියලා කතා නොකර ඉන්නේ. එයා කතා කළාම දුකක් කොහෙද? රෑ බත්තු වේව 10-12 පාර මතක් කරනවා. ළඟ ඉන්නවා වගේ දැනෙනවලු. සපූත් තදස් පිස දමා ගත්තේ අමාරුයිනේ. මං යන්නම් නංගි. මොන ප්‍රශ්න ආවත් මේක කරගෙන යන්න කියන්න. බිස්නස් එකට මගේ නම දැම්මට ගොඩක් පින් කියන්න. චන්න ගියේ හිස වනාය. ඌ ඈතරම යනතුරු සපු බලාගෙන මුන්නාය. අද නෙමේ. ඒත් කවදාරි මම ඔයා එක්ක යනවා. සපු තමාටම කියාගත්තාය.